ඉතින් අද මම කියලා දෙන්න හිතුවා විශේෂ දෙයක්. ඒක කියනවා නම් ඔයාලට පුළුවන් මේක කට් පීස් වලින් කරගන්නත් පුළුවන්. නැත්නම් හොඳ විදිහට අරගෙන කරගන්නත් පුළුවන්. විශේෂයක් වගේ කරනවා නම් ඔයාලට පුළුවන් මේකට කට් පීස් එක එක සයිසස් වලින් ගන්න පුළුවන් තොග විදිහට. ඉතින් කට් පීස් ගන්නවා නම් ඔයගලන්ට මහරගම පමුණුව වගේම බියගමිනුත් ගන්න පුළුවන්. පමුණුවට වඩා අඩුවට බියගමින් ගන්න පුළුවන්. ඉතින් එහෙම අරගෙන ඔයාලට ආදායම් උපය ගන්නත් පුළුවන්. තමන්ගේ අවශ්‍යතාවයන් වලට මේක පාවිච්චි කරන්නත් පුළුවන්. පහසුවෙන් කරගන්න පුළුවන් ස්කර්ට් එකක් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු අපි ඒක කරන්නේ කොහොමද කියලා. මුලින් අපි බලමු මේකට පොඩි මේ බ්ලොක් එකක් හදාගන්න ඕනේ. එතකොට පහසුයි ඔයගලන්ට. ඉතින් මේකේ බ්ලොක් එක හදාගන්නේ මෙහෙමයි. බලන්න මම මේක කොලයක් දෙකට නමලා තියෙන්නේ. දෙකට නමලා හරස් රේඛාවක් ඇඳලා තියෙනවා. ඒකේ ඔයගොල්ලෝ ලකුණු කරගන්න ඕනේ උකුල් වටමින්ම හතරට බෙදලා එන උත්තරේ. මෙතන ඊට පස්සේ මෙතනින් ඉහළට මම අඟල් එකහමාරක් ලකුණු කරලා තියෙනවා. ඒ එකහමාර වෙන්නේ අඟලක ඉලාස්ටික් එකක් අල්ලන්න තමයි මම එකහමාර දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට මම ස්කර්ට් එකේ අපිට අවශ්‍ය උස තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ උස සම්පූර්ණ උස සමාන කොටස ඔයගලන්ට මේකේ මේ දැන් පටියන ප්‍රමාණයට කොටස් වෙන් කරගන්න පුළුවන්. ඒක හදාගන්න මෙහෙමයි. එක කොටසක උස කියලා කියන්නේ මෙන්න මේ උසට. එක කොටසක උස කියලා කියන්නේ මේක. දැන් මම මේක මේ විදිහට ගත්තොත් මගේ ස්කර්ට් එකේ කොටස් லேயர்ස් 3ක් තියෙනවා. එතකොට මම මේක හදාගන්නකොට එක කොටසක උස හදාගන්නකොට අපි බලන්න සම්පූර්ණ උස තියෙනවා මෙතන. අපි හිතමු නිකන් උදාහරණයක් විදිහට 30ක් කියලා. 30 නම් කොටස් 3ක් මට ඕනේ. කියන්නේ තට්ටු 3කට මම මහන්නේ. එහෙමනම් මම අවශ්‍ය තට්ටු ගානෙන් තමයි උස බෙදන්නේ. එතකොට එක තට්ටුවකට එන්නේ අඟල් 10ක් වගේ. ඒ වගේ මම අනුමාන විදිහට කිව්වේ ඔයගලන්ට ඒ වගේ උස හදා ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රමාණයට. එක පටියක උස කොච්චරක්ද එන්නේ කියලා. ඊට පස්සේ උසට එකතු කරන්න අඟලක් හරි එකහමාරක් හරි මැහුම් වාසි. ඊට පස්සේ මෙතන තියෙනවා මේ පළවෙනි කොටසේ. ඔයාලා තව දෙයක් කරන්න තියෙනවා. දැන් උස අපි ලකුණු කරගත්තට පස්සේ හරස් රේඛාවක් ගහලා තිනවා. එතකොට මෙතන ඉඳන් පහළටනේ මම මේ රේඛාව ඇඳලා තියෙන්නේ, කෙලින්ම රේඛාව ඇඳලා තියෙන්නේ. ඊට මෙතන ඉඳන් අඟල් දෙකමාරක් පිටතට ලකුණු කරලා මේ විදිහට රේඛාවක් අඳගන්න. එතකොට අපිට මෙන්න මේ ප්‍රමාණය තමයි බ්ලොක් එක කියලා කිව්වේ මම මෙන්න මේ ප්‍රමාණයට. එතකොට මගේ මේකෙත් මම උස අරන් තියෙන්නේ. මගේ දැන් මෙතන උසට අඟල් එකහමාරක් වැඩිපුර එකතු කරලා තමයි මේ උස හරි ගස්සගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක හොඳින් බලන්න. එතකොට තේරෙනවා මෙතන බලන්න මේක කොටසක උස හදාගන්න විදිහ මම මේ දාලා තියෙන්නේ. හොඳින් බලන්න මේක. එතකොට ඔයාලට පැහැදිලි වෙයි. ඊට පස්සේ මම මෙන්න මේ කොටස කපා ගන්නවා. මෙන්න මෙහෙම තියෙන එතකොට සම්පූර්ණ කොටස්. එතකොට මේ වගේ රෙදි කොටස් දෙකක් ඕනේ. රෙදි කොටස් දෙකක් කපලා මේ එක පැත්තකින් මූට්ටු කරගන්න. මූට්ටු කරලා තියාගන්න. මෙතන යට ඔලොක් හරි ඔලොක් කරගත්තත් කමක් නැහැ. ඊට පස්සේ මෙන්න මේ සයිස් පටි අපි හදාගත්ත සයිස්. දැන් මේකට බ්ලොක් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මේකේ උසට එක ගානට පටි ඔක්කොම ටික කපලා එක දිගටම මූට්ටු කරලා තියාගන්න. මේ උසට එක ගානට පටි ටිකක් කපලා එක දිගට මූට්ටු කරලා තියාගන්න. මම මේක මහන හැටි කොහොමද කියලා දෙන්න. මේ පළවෙනි කොටස තමයි මම මේ කපලා තියෙන්නේ. එතකොට මෙතන කොටස් දෙකක් තියෙනවා. මම මෙතන යට ඕලොක් කරලා තියෙනවා. ඒත් එක්ක මේකට ආලන ඉලාස්ටික් කෑල්ල තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මම ඔයාලට කිව්වා එකම සයිස් එකට අපි උස අණුව හදාගත්ත පටියක උස ප්‍රමාණයට බලන්න මේ විදිහට කපලා මම දෙපැත්තම ඕලොක් කරලා තියෙනවා. දිගට නිකන් පටියක්. එකම දිගට දිග පටියක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඒකයි කිව්වේ කෑලි රෙදි වලින් මේක කරන්න ගොඩක් පහසුයි කියලා. මේක එක්ක නැත්නම් අපිට පුළුවන් මෙතන චූටි වාටියක් මහගන්න. මෙන්න මේ විදිහට මහලා තියාගන්නත් පුළුවන්. මේ විදිහට එකම විදිහට දිගට පටිය කපලා මූට්ටු කරගන්න. ඊට පස්සේ ඔයාලට මම පසුගිය පාඩම් වලදී කියලා තියෙනවා ගැදරින් ෆුට් එක පාවිච්චි කරලා මේක ගැද කරගන්නේ කොහොමද කියලාත් කියලා දීලා තියෙනවා. ඒත් එකම සාමාන්‍ය නූලක් ගහලා කොහොමද මේක පොඩිවට මෙහෙම රැලි කරගන්න හැටිත් මම කියලා දීලා තියෙනවා. ඒ විදිහට මේ සම්පූර්ණම පටිය
සාමාන්‍ය ගානට ගැදර් කරගන්න ඕගොල්ලෝ. ඊළඟට බලමු අපි මේක කරගන්නේ ඉතුරු ටික කොහොමද කියලා. මෙතන ගැදරින් ෆුඩ් එක දාලා තියෙන්නේ. මගේ පසුගිය වීඩියෝ එක තියෙනවා මේ ගැදරින් ෆුඩ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම ඒකේ ලින්ක් එක දාන්නම් ඔයගලන්ට බලන්න පුළුවන්. මෙහෙම අපි කපාගත්ත මේ පටි මම කපලා ඔලොක් කරලා තියෙන පටිය මෙන්න මේ විදිහට මම මේක ලාපාටකින් කරන්න ඔයාලට පේන්න ඕන නිසා මේක මේ විදිහට දිගටම එක දිගට ගැදර් කරගෙන යන්න. එතකොට ගොඩක්ම ලේසි. ඔයගලන්ට මම හිතනවා පැහැදිලි ඇති කියලා. මේ විදිහට ඔයගලන්ට සාමාන්‍ය normal machine එකක් තියෙනවා නම් දුර මැහුමක් දාලා ඒකත් කරන විදිහ මම පසුගිය වීඩියෝ වල කරලා තියෙනවා. පොඩ්ඩක් නූල මෙතන ටැග් කරලා නූල ඇද්දම සාමාන්‍ය ගානට මේ වගේ ගැදර් කරගන්න තමයි තියෙන්නේ. මේ දිග පටිය එකවරම මෙන්න මේක එකවරම දිගටම ගැදර් කරගෙන යන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට දිගටම පටිය දිග පටියක් මම මේක ගැද කරගත්තා. ඊට පස්සේ බලමු ඊළඟ පියවර මොකක්ද කරන්න යන්නේ කියලා. දැන් අපි කරන්න යන්නේ ඉස්සෙල්ලාම පළවෙනි කොටස. ඒ කියන්නේ ඉලාස්ටික් එක ඇල්ලෙන කොටස අපි මේක එක පැත්තක් මූව් කරගන්න. සාමාන්‍ය ෆුට් එක දාලා තියෙන්නේ මම මේක පැත්තක් මූව් කරගන්න. ඔයාලට මේක ඕලොක් මැෂින් එකක් නැති වුණත් කරන්න පුළුවන්. ඔයාලා කරන්න තියෙන්නේ මම ගැද කරපු ඒ පටිය එක පැත්තකින්. ඒ කියන්නේ එක පැත්තක් විතරක් චූටි වාටයක් මහ ගන්න. එතකොටත් මේක ඊට පස්සේ ගැද කරලා හරි ගස්ස ගන්න පුළුවන්. දැන් මේක තමයි අපේ පළවෙනි කොටස. මම මෙතන මූට්ටු කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙහෙම තියලා දැන් මෙතන ඉඳන් අඟල් භාගයක් වගේ මේ බලන්න මෙන්න මෙතන ඉඳන් අඟල් භාගයක් වගේ උඩට තියලා මේක එක දිගට මෙහෙම මහගෙන යන්න තමයි තියෙන්නේ. පළවෙනි තට්ටුව අපි එහෙම දිගටම මේ විදිහට ඒ කියන්නේ හොඳ පැත්ත උඩින් තමයි මේකේ හොඳ පැත්තක් තියෙන්නේ. එතකොට ෆ්‍රිල් එක තියෙන්නේ මේ විදිහට මෙහෙම මහගෙන යන්න තමයි තියෙන්නේ. මේ බලන්න මේ විදිහට තමයි මම දැන් මේක අල්ලලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන මේ කොටස කපා ගන්න යන්නේ. මේක කපද්දී සාමාන්‍යයෙන් පොඩි හැඩයකට තමයි මේක මෙහෙම කපා ගන්න ඕනේ. බලන්න. මෙහෙම කැපුවා. ඊට පස්සේ තියෙන ලේයර් ටික මේ විදිහටම තමයි ඇල්ලෙන්නේ. ඊට පස්සේ ඊළඟ මේ යට ඉඳන් මේ විදිහට තියලා මහ ගන්න. ඔයගලන්ට පැහැදිලි හරි දැන් මම මේ කියන එක මේ විදිහට මේ කොටසත් මහ ගන්න තියෙනවා. මේ විදිහට තමයි මගේ ලේයර්ස් තුන තියෙන්නේ. එතකොට ඊට පස්සේ මෙතන වලට තියෙන චූටි අඟල් කාලක වගේ වාටියක් මහ ගන්න. යට දිගටම වාටියක් මහන. වාටිය මහන්න කලින් මෙන්න මේ සයිඩ් එක මූට්ටු කරගන්න ඕනේ. මේ සයිඩ් එක මේ දෙක මූට්ටු කරලා ඉවරලා තමයි අපි අපේ ස්කර්ට් එකේ වාටිය මහ ගන්න ඕනේ. මේ අපි ඊට පස්සේ මේකට ඉලාස්ටික් එක සම්බන්ධ කරන්න යන්නේ. එතකොට ඉලාස්ටික් එක කපනකොට ඉනමිමට වඩා දැන් මේ වටේට වඩා දැන් මෙහෙම ගත්තොත් මෙහෙම තියෙනවනේ මේකට වඩා අඟල් 4ක් විතර අඩුවට කපා ගන්න. දැන් සාමාන්‍ය ඉලාස්ටික් එකවල පළල ඇත්තටම වෙනස් වෙනවා. කියන්නේ ඇදෙන ප්‍රමාණය අනුව මේක වෙනස් වෙනවා මේ විදිහට. ඔයගොල්ලෝ එක බලලා මේ මීමට වැඩිය ටිකක් අඩුවට තමයි කපා ගන්න ඕනේ. බලන්න මේ. කැපුවා. ඊට පස්සේ අපි දැන් මෙන්න මේකේ ඉලාස්ටික් එක අල්ලන්න අපි මෙන්න මේ මෙතන කෙලවර ඊට පස්සේ මෙතන කෙලවර. එතකොට තමයි අපිට ගානට අල්ලගෙන යන්න පුළුවන්. මෙතනත් මේ දෙකේ මැද ලකුණු කරන්න. ඊට පස්සේ ඉලාස්ටික් කෑල්ල මෙතන මූට්ටු කරන්න.
ඇත්තටම මම මේක ඉලාස්ටික් එක අල්ලන්නේ නැත්නම් ගොඩාක් වීඩියෝ වල කරලා තියෙනවා ඔයාලට ඒක බැලුවා නම් මේක පහසුවෙන් කරගන්න පුළුවන් ක්‍රම කීපයක්ම කියලා දීලා තියෙනවා මේ බෑන්ඩ් එක ඉලාස්ටික් එක අල්ලන්නේ කොහොමද කියලා මේ විදිහට තමයි අපේ ස්කර්ට් එක තියෙන්නේ. ඉතින් මේක පුංචි කෙනෙකුට වෙනස් කරගන්න පුළුවන්. මේ උස වෙනස් කරලා මේ ලේස් ගානේ උස හදා ගන්න පුළුවන් ඕගලන්ට. ඉතින් ගොඩක් අඩු වේදමකින් මේක මහ ගන්න පුළුවන්. මේක මේ ස්කර්ට් එකට මට ගියේ 60 පළල රෙදි මීටර් 1යි කාලක් තමයි ගියේ. බලන්න මේ ගොඩාක් ගැදර් කරලත් මට 1යි කාලක් ගියේ. තව පොඩි යාරක මේ දිග පටියක් මට ඉතුරුත් වුණා. මේ විදිහට තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අර කට් පීස් අරගෙන මේ විදිහට ලේස් මහලා ලස්සනට සාය හදා ගන්න පුළුවන්. ඕනනම් මේකට මේ වෙනුවට රේන්දයක් අල්ල තවත් හැඩ කරගන්න පුළුවන්. බලන්න උත්සාහ කරලා ඔයාලට මේක සොයන රැකියාවක් විදිහටත් ආදායම් මාර්ගය උපය ගන්න විදිහ කරගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් අද මම ඔයාලට කියලා දුන්න පාඩුවේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න පුළුවන්. එතකොට මගේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න මේක ෂෙයා කරන්න. විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඉතින් ඔයාලට ඊළඟ පාඩමේදී මොන හරි කරන්න අවශ්‍ය දෙයක් තියෙනවා නම් මගේ WhatsApp නම්බර එක 0774739 ඒකට WhatsApp කරන්න පින්තූරෙත් එක්ක WhatsApp කරා නම් ලේසි. ඒකම කමෙන්ට් කරනකොට ඔයගලන්ට මගේ වීඩියෝ එකේ තියෙන අඩුපාඩු සහ ඔයගලන්ගේ යෝජනා මට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් නැවත පාඩමකින් අපි හැම වෙනතුරු ආයිබෝවන්.